හරි. මුලින්ම මම කියන්නම් මම කවුද කියලා. මම මාධව ප්‍රභාත්. මම දැනට මොරටු විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු පීඨයේ ගමනාගමන කළමනාකරණ හා කාර්යෝපාය ඉංජිනේරු දෙපාර්තමේන්තුවේ යටතේ පළමු වසරේ ඉගෙන ගන්නවා. එතකොට මම මෙතෙන්ට එන්න මොනවද කරේ, මොකින්ද මන්ද කොහොමද මම මේකට මහන්සි වුනේ, මේ දේවල් ගැන කතා කරන්නම්. හැබැයි ඔයාලට තේරෙයි මේ කතාව ඉස්සරහට යද්දි මේ තැනට එන්න මම හරිම සීමිත විදිහට වැඩ කරපු කෙනෙක්. නමුත් මේකෙන් ඔයාලට ගොඩ දෙයක් ගන්න පුළුවන්. ඉතින් හොඳ නැහැ බලමු. ඒතර මුලින්ම කියන්නම් මම මේ මගේ ෆස්ට් ඉයර් රිසල්ට් එකෙන් නෙමෙයි මම මොරටු වෙන්නේ. මගේ සෙකන්ඩ් ඉයර් එකෙන් මගේ ෆස්ට් ඉයර් රිසල්ට් එක C2යි S1යි. S1 කිව්වට ඇත්තටම ගෝතර F එකක් වාසනාවකට S1ක් වගේ වෙච්ච අවස්ථාවක්. මොකද ඒකට හේතුව මේ මැත්ස් සහ කෙමිස්ට්‍රි නම් සාමාන්‍ය මට්ටම නිකන් පොඩි හරි මට්ටමක් තිබ්බා. නමුත් ෆිසික්ස් කියන සබ්ජෙක්ට් එක ගැන කතා කරද්දි මම 0. මම 0 කියන්නේ ඒකට හේතුව මම පන්ති ගිහිල්ලා නැහැ. අවසාන අවුරුදු එකමාරකින් විතර අන්තිම අවුරුදු එකමාරකින් මම පන්ති ගිහිල්ලා නැහැ. මගේ ජීවිතේ මම කිසිම ෆිසික්ස් පේපර් එකක් ලියලා නැහැ. මගේ ජීවිතේ පළවෙනි ෆිසික්ස් පේපර් එක තමයි A level පේපර් එක. එතකොට ඒකෙදිත් හිට විභාගය නම් අද බලන්න මං ගාව තියරි පොතක් නැහැ. ඇත්තටම තියරි පොතක් නැහැ. ඒතකොට විභාගෙට මං ගිහිල්ලා එන්න පිස්සුවක් නැටුවේ. මේ MCQ නේ කනවා ගහනවා කියලා හිතාගෙන ගියා. එතකොට ගිහිල්ලා වාඩි වුණාට පස්සේ යන්ත්‍රංග ඔය යාන්ත්‍ර විද්‍යාව මේ ගණන් කිහිපයක් ඉදින් දැක්කයි. යාන්ත්‍ර විද්‍යාව ගණන් කිහිපය නම් මට යන්තම් කරගන්න පුළුවන් කමක් තිබ්බ. නිකන් සාමාන්‍යයෙන් 12ක් වගේ කරගත්තා. ඒක කරන්න දෙයක් ඇත්තටම තිබ්බේ නෑ. මම නිදාගත්ත මුළු පේපරේ වෙලාවෙම. එයා පැත්තේ යාළුවට කිව්වා ඉතින් පුළුවන් නම් මට පෙන්නන්න කියලා. මේ හැබැයි ඉතින් එහෙම සපෝට් එකක් ලැබුණෙත් නෑ. ඊට පස්සේ කොහොම හරි එකපාරම ඇහැරුණා. ඇහැරලා පොඩි දාකෙන් සර් කියනවා තව විනාඩි 5යි තියෙන්නේ කියලා. මට අතට MCQ 35ක් විතර ගහන්න එහෙම් පිටින්ම තිබ්බා. කරන්න දෙයක් නෑ. මහා රසරණකමක් දැනුනේ මේ මොකද ඒකට හේතුව මේ මහා රසරණකමක් දැනුණා කියන අර ඒ අවුරුදු දෙකමාරෙම කරපු පව් ටික මතක් වෙන්න පටන් ගන්නවා. ඇයි උඹ වෙනුවෙන් මහන්සි නොවුනේ? උඹට මේකවත් කරගන්න බැරි අවුරුදු දෙකමාරක් මොනවද කරේ? ඒ කරපු පව් පිස්සු ගෙනපුවා, පන්ති කට් කරපුවා, යාළුවොත් එක්ක රවුම් ගහපුවා. ඔය හැමදේම මතක් වෙන්න ගත්තා. අන්තිම විනාඩි 5 කරන්න දෙයක් නැහැ නේ. හිතේ හැටියට කොටු කපාගෙන යනවා. අවසාන පිළට දෙක ගහගෙන යනවා. මේ මගේ A level පේපර් එක කියලා මම කියන්නේ. දැන් MCQ එක නම් කොහොම හරි කොටු කපුවා කියමුකෝ. මේ එසේ කරමුද කරන්නේ? අන්නතර ලොකු ප්‍රශ්නයක් හිටියේ මම. මොකද MCQ එකේ මම මාරු විදිහට අසරණ වුණානේ. ඉතින් ඊට පස්සේ කොහොම හරි මම අපේ ලොකු තාත්තගේ පුතාට කියනවා මේ කිව්වා මෙයාත් මාත් එක්ක මේ ලෙවල් කරා. මදුවන් කරන්න දැන් එසේ කරන්න දෙයක් නැහැ කිව්වට පස්සේ මේ එයා කිව්වා මේ ඔයා බර්නූලි බලාගෙන යන්න. මම මුළු කතාවම කියන්නේ. ඔයා බර්නූලි බලාගෙන යන්න මේ සමහර විට එන්න පුළුවන්. ඉතින් මං ගාව එහෙම නෝට් එකක් අද්දාම පුළුවන් නම් ප්‍රශ්න ටිකකුයි ඩිස්කෂන් ටික ගාන එක. ඉතින් එයා අතන මෙන්න මේ අවුරුදු ටිකේ පාස් පේපර්ස් ටික තියෙනවා බං. මෙන්න මේ ඩිස්කෂන් ටික බලන්න කියලා මට ඉතින් මම එදා දවසේ කරේ බර්නූලි බලපේ විතරයි. හැබැයි මට විභාගයට ගිහලා ඒක හිතාගෙන ගියේ ඒක ටික බලන්න වෙන මොකුත් බලන්න මම දන්නේ නැහැ. නොදන්න දෙයක් ඊට කලින් දවසේ කරන්න බෑ. ප්‍රතිහාරය පාන්න බෑනේ. හිතාගෙන ගියේ ආවොත් ලියනවා නැත්තම් ලියන්නේ නැහැ කියලා. මෙච්චර අසරණ උනේ මම O level වලට A 9ක් අරගෙන තමයි A level වලට මැත්ස් කරන්න එන්නේ. ඒතර එහෙව් මට තමයි දැන් මේ හෙට විභාගෙට අද ලියන්න දෙයක් නැති වෙන ගානට අසරණ වෙන්නේ. ගිහලා පේපර් දිගල්ල බලද්දී අම්මෝ යන්තම් මේ බර්නූලි තියෙනවා. මුළු ගානම හැදුවා. අන්නේ ගාන හදද්දි දැන් මුළු ගාන සම්පූර්ණ කරලා මට එනම සැටිස්. මට තේරුණා අවුරුදු දෙකමාරක් තිස්සේ මෙලෝඩියක් නොකරපු ඔයා එක දවසකින් එක ප්‍රශ්නයක් හදන්න පුළුවන් ගානට ආවනම් ඇයි වාට මේක කරගන්න බැරි කියලා. කියන්නේ ඇත්තම මම දන්නවනේ මම සාමාන්‍ය මොලේ පොඩි කාලේ ඉඳන් ආපු විදිහක් තියෙනවා. ඒකත් එක්ක අර ලොකු දෙයක් කරන්න පුළුවන් කෙනෙක් කියලා. නමුත් ඒක අර මගේ ජීවිතේ යම් කිසි ක්‍රියා කලාපයක් නිසානේ මේ ක්‍රියා පරිපාටයක් ඉදලා මට ඔක් කියලා මොනේ ඇත්තම කිව්වොත් මම මේ වලක භාෂාවෙන් කතා කරන්නේ හරි. ඒකින්ද මේ මට හිතුණා මේක කරගන්න පුළුවන් කියලා. අන්න එහෙම හිතලා මම හිතාගෙන මම සෙකන්ඩ් සයික් කරනවා කියලා. සෙකන්ඩ් සයික් කරනවා කියලා හිතාගෙන ඉතින් සම්පූර්ණ කෙමිස්ට්‍රි මේව කරලා ඕටික මේව කරලා ආදී හිමිහිට වැඩ පටන් ගත්තා. නමුත් ඉතින් අර මුල් සතිය විතරයි ගැම්බෙන් වැඩ කරන්නේ. ඉස්සරහට යන්න ඉතින් අර ගැම්ම ටික ටික අඩු වෙනවා. නමුත් මැත්ස් වලට මම ටික ටික ආස වෙන්න පටන් ගත්තා. මැත්ස් කියන සබ්ජෙක්ට් එකට PO සහ ඇප්ලයිඩ් එකකට PO. මේ තර්කානුකූල මාරම තර්කානුකූල සබ්ජෙක්ට් එකක්. මම මාර විදිහට ආස වෙන්න පටන් ගත්තා. මම මුලින්ම කරන්න ගත්තේ ප්‍රශ්නෙන් පිට කරගන්න ගියා. يعني දැන් වර්ගජ ශ්‍රිත සමීකරණ නම් බහුපද ඔන්න ප්‍රශ්න මගේ ඔළුවේ තිබ්බේ මම වර්ගජ ශ්‍රිත සහ සමීකරණ කියන කතන්දරේ මම ඉස්සරහට අදගෙන යනවා. يعني මම
ඒ වර්ගශ්‍රී සමීකරණ තියරි බලනවා, වර්ගශ්‍රී සමීකරණ පාස් පේපර්ස් ටික මුලින්ම කරන්න පටන් ගන්නවා. අන්න ඒ ටික සම්පූර්ණයෙන් කරනවා. ඒක වෙන ටයිම් නම් කරේ නෑ. ඒ වෙනකොට නම් වර්ගශ්‍රී සමීකරණ ප්‍රශ්න ටික කරනවා. ඒ වගේ ඩිස්කෂන් මේ මාකින් එක බලනවා. මාකින් එක බලලා ඔය කලින් සර්ලා පේපර්ස් ටික කරෙන් මෙන් වහගෙන ඒක කරනවා. ඒතර මට හිතෙනවා වර්ගශ්‍රී සමීකරණ ෆිට. ඊට පස්සේ මට උරුනේ ගිහලා නිකම් දැන් මැත්ස් මන් ටික වැඩ කරද්දි මට තේරෙනවා නිකන් අවුලක් නෑ, පොඩි ප්‍රගතියක් තියෙනවා. මොඩල් පේපර් එක ලියන්න ඕන. එතකොට මොඩල් පේපර් සම්පූර්ණ ෆුල් රිවිෂන් පටන් ගන්න, ඒ කියන්නේ ෆුල් පේපර්ස් පටන් ගන්න තිබ්බේ නෑ. මම නිකන් මොඩල් පේපර් එක ලියුවා. තිබ්බේ ත්‍රිකෝණමිතියයි වර්ගශ්‍රී සමීකරණයි විතරයි. ඒතර ওই පේපර් එක සෝරි මම ත්‍රිකෝණමිතියමත් මම හදාගෙන ආවා. එතකොට ඕක ලිව්වට පස්සේ ලකුණු 70 ගණක් වගේ එනවා. මට හිතෙනවා අවුලක් නෑ. ඒතකොට මැත්ස් මේ යන විදිය හරි කියලා මම පාඩමෙන් පාඩම මේ විදිහට ෆිට කරගන්නවා. ඒතකොට කොහොම හරි මැත්ස් ගත්තොත් මැත්ස් කියන එකේ සාමාන්‍ය මාස 7ක් වගේ තිබ්බේ. අර පියෝ කියන එක ටිකක් උඩට ආවා. ටිකක් උඩට යන සාමාන්‍යයෙන් ඉඩ ලෙවල් එකට ආවා. ඒක ෆුල් පේපර්ස් එකෙන් පටන් ගත්තා. මායි පොඩ්ඩක් 50 ගණන් වල. ඊපස්සේ ආයෙ ටික ටික ප්‍රශ්න හදාගෙන යලා කොහොම හරි එනවා මාස 7ක් වගේ සාමාන්‍යයෙන් 70 ගණන් වල වගේ හිටියා පියෝ. ඇප්ලයිඩ් ඊට වඩා පියෝ එකට තරම්ම නැතුනොත් ඊට වඩා චුට්ටක් එන ගම්මට හදා ගන්න පුළුවන් වුණා. නමුත් අතර මට තියාගන්න මම ෆ්‍රෙෂ් එකේ හැමදේම විනාශ කරගත්ත නේ. කියන්නේ ඇත්තටම කිව්වොත් ඒ අවුරුදු දෙකමාරම මම මොකුත් කරේ නෑනේ. කරපු දෙයක් නෑනේ. يعني ඕන වෙලාව වෙනවයක් දාලා මට අවුරුදු දෙකමාරට මොකුත් කරගන්න බෑගෙන මම මගේ හීනෙ වෙනින් මම මොකුත් කළා නෑ. මම මට කිසිම දැක්මක් තිබුණා නෑ යන්න ඕනේ. ඒකට අම්මලා තාත්තලා නිකන් සල්ලාස් කියලා විතර හැම මාසෙම 15000ක් මං වෙනින් වියදම් කරනවා පන්සල් එක. ඒ වගේ මම සමහර පන්සල් දීලත් නෑ. අර පන්ති කට් කිරීම ඔය අනම්මනම් වැරදි ගොඩක් තිබ්බ. ඒතර මගේ හිතෙන් එන්න වරදකාරී හැඟීමක් තිබ්බා. එතකොට සෙකන්ඩ් ෂයි එකේදී මම හිතා ගන්නවා මං ගෙදරින් සල්ලි ඉල්ලන්නේ නැහැ කියලා. මමම සල්ලි හොයාගන්න try කරනවා මගේ ක්ලාස් ෆීස් වලට සෙකන්ඩ් ෂයි එකේදී. එතකොට මං හිතනවා කරන්න දෙන මොනවද ඒ තැන් තැන් වල ගිහලා වැඩ කරන්නත් බැරි. මං ක්ලාස් කරන්න පටන් ගන්නවා. O level ක්ලාස් කරන්න පටන් ගන්නවා. A level කරන අතරේ සාමාන්‍යයෙන් 12000ක් විතර මගේ අතට එන ගානට මං ක්ලාස් දෙකක් විතර සෙට් කරගත්තා. මේ ඉතින් ඒ ටිකත් කරන අතරේ මම ටික කරා. එතකොට අර ඇප්ලයිඩ් වලට පොඩි කේස් එකක් වුණා. මේ පන්ති ගැන ෆිසික්ස් කෙමිස්ට්‍රි හැම සහ පියෝ වලට පන්ති අර පන්ති පීස් ටික ගෙවිලා එනකොට මේ ඇප්ලයිඩ් එකට ගියාම සල්ලි නැති කරා කොහෙන් හරි. ගෙදරින් ඉල්ලන්නෙත් නෑ. ඇත්තටම ඉල්ලුවා නෑ. ඉල්ලුවත් දෙන්න සල්ලි තිබ්බෙත් නෑ ගෙදරට. ආර්ථික ප්‍රශ්න ගොඩාක් තිබ්බා. මේ ගෙදරින් ඉල්ලුවෙත් නෑ. මොකද ඉල්ලන්න හිතෙන්නේ නෑ. ගිය අවුරුද්දේ හැමදේම මම විනාශ කරගත්තානේ. ඇප්ලයිඩ් වලදී මම හිතුවා කමක් නෑ. මම ගෙදරින් ඉඳගෙන මම වැඩ කරනවා. මම්මට මම ගෙදරින් ඉඳන් මේක වැඩ කරන්න කියලා. ගෙදරින් ඉඳන් ඇප්ලයිඩ් වැඩ කරන්න ගත්තා. පේපර්ස් ලියවෙච්ච සම්භාව්‍යතාව ටිකක් අඩුයි. නමුත් ඉඳලා ගිහලා පේපර් එකක් දෙකක් ලියලා එනවා. කොහොම දැන් සාමාන්‍යයෙන් මාස 3ක් වගේ වෙද්දී මේ ඊයෝ ලකුණු 90 ගණන් වලට වගේ ආවා. ෆුල් පේපර්ස් ලකුණු 90 ගණන් වලට අවුලක් නෑ. සැටිස් ඇප්ලයිඩ් උත් අවුලක් නෑ. 80 85 තරම් මැත්ස් අවුලක් නැති ගන්නට ආවා. දැන් කෙමිස්ට්‍රි සහ ෆිසික්ස් වල ප්‍රශ්න. කෙමිස්ට්‍රි ගත්තත් ඒත් ලොකු අවුලක් තිබ්බෙත් නෑ. අර කෙමිස්ට්‍රි මම මුලින්ම MCQ ටිකක් සාමාන්‍යයෙන් සතියේ MCQ 25ක් විතර විවරණය කරගෙන ගියා. සාමාන්‍යයෙන් ඒක දෙයක් අර සාමාන්‍යයෙන් ඕනම් පාඩම් ෆිසිකල් පාඩම් ටික මම අල්ලගෙන ගියා. ඕගනික් හරියට කරගත්තා. අර ඒ ටිකේ ඉඳලා ලකුණු සාමාන්‍යයෙන් 50 ගණන් වල වගේ තිබ්බා. නමුත් මට හිතෙනවා දැන් ෆිසික්ස් ගැන එහෙම ඇත්තටම මට ලොකු අවබෝධයක් තිබෙන්නේ නැහැ. නිකන් ක්ලාස් යනවා එනවා කොහොම යනවා. නමුත් හරියට ක්ලාස් එක සෙට් වෙන්නේ නැහැ. ඒත් නවතිනවා. නිකන් ගෙදරදී මොනවා හරි වැඩක් වුණා. ඒතර ලොකුවට සෙට් වුණේ නැහැ. ඊට පස්සේ නිකන් එක සර් කෙනෙක්ගේ හොඳයි කියලා මම ඒ සර් කියන මොඩල් පේපර් එක ලිව්වා. මට එනවා ලකුණු 34යි. මේ රිටර්න් අවසාන මාස 3ක් තියෙද්දි මට ෆිසික්ස් පේපර් එකේ ෆුල් පේපර් එක ලකුණු 34යි. ලකුණු 50ක්වත් ගන්න බෑ. ෆස්ට් ෂයි එකත් මම ෆිසික්ස් ඩවුන්. සෙකන්ඩ් ෂයි එකේ ලකුණු 34යි කියන්නේ ඒත් ඉතින් ෆේල් නේ. ඒතර මම ෆිසික්ස් වෙනුවෙට මහා ලොකු දෙයක් කරලම නැහැ. ඒතර ෆිසික්ස් කියන එකට මම දෙයක් කරලා නැහැ කියන්නේ අර ඊළඟ අවුරුද්ද වෙනකොට ෆිසික්ස් වෙනුවෙන් මම කිසිම දෙයක් කරලා නැහැනේ. ඉතින් ඒකත් එක්ක මට හිතුණා මේ දැන් මට මතක් වෙනවා රිසල්ට් එකදී මම වෙච්ච අසරණකම ෆිසික්ස් නිසා ආයෙ මේ අවුරුද්දේ මට ඕකම වෙයිද කින්ද මන්ද කතා ටික සේරම මතක් වෙනවා. ඊට පස්සේ මෙච්චර හිතුවේ ඇති මේ ෆිසික්ස් ඉඳලා ආයෙ මේ ගණන් ගන්න ඕනේ නැහැ. කෙමිස්ට්‍රි ෆිසික්ස් ඉඳලා මේ ගණන් ගන්න ඕනේ. මම දන්නවා දැන් මැත්ස් සාමාන්‍ය මට්ටම මට තියෙනවා කියලා. මම වැඩ කරනවා කියලා. ඒ මාස 3 වැඩ කරන්න පටන් ගත්ත එක මම දන්නේ මමවද කියලා. ඒ මාස 3 නම් මාර විදියට මැරුණා. සමහර දවස් තිබ්බා පැය 15ක් විතර වැඩ කරපු. සමහර දවස් තිබ්බා ඊට වඩා ගොඩක් අඩු වෙච්ච. නමුත් වැඩ කරන්න පුළුවන් අවස්ථාවල පැය 15ක් විතර වැඩ කරපු. උපරිම පැය 15 තමයි. ඒක අමාරු නම් මම පුංචි ටාගට්ස් ඉතින් තියාගත්තා මේ. මම අද දවසට පැයක් ඉවර කරනවා. කොටු ගාලා නෙමෙයි වැඩ කරලා.
අද දවසට පැය අද පැය කරලා හෙට පැය එකමාරක් කියලා. අන්න ඒ වගේ පොඩි පොඩි ටාගට්ස් වලට දාලා අර වැඩ කරන්න ආසි හිතෙන විදියට. ඒතර අපි අර ඒවා පස්සේ දුවද්දී අර පෑන් ඉවර කරන්න උවමනාවට වැඩ කරනවා. මං දවසට කටුකොල 50ක් මම වැඩ කරනවා. අන්න ඒ කටුකොල 50 ඉවර කරන්න ඕනවට මම වැඩ කරනවා. අන්න ඒ මට්ටමට මේ මං ඔළුව අරගෙන ආවා. එතකොට අවසාන මාස 3 මේ ගොඩ අර සාමාන්‍යයෙන් අපි අර තියෙනනේ භාගයක් ASCII කරන්න ඕන වැඩක් තියෙනවා, කරන්න හොඳ නැති ගොන් වැඩක් තියෙනවා. ගොඩක් දුරට අත්තර මං කරන්නේ ගොන් වැඩ වගේ දෙයක්. මට දැන් ගොඩාක් කට්ටිය කිව්වා මේ ඔහොම කරන්න ගියොත් ඔයාලට වර්ධිය ඔහොම කරන්න යන්න එපා වගේ දේවල් මේ ගොඩක් කට්ටිය කිව්වා. හැබැයි මේ මම ඒව කරා දැන් සාමාන්‍යයෙන් අවසාන මාස ටිකෙදී මේ පේසුරු එහෙම කරන එක එච්චර සෙට් ඒ කියන්නේ පේසු වලට මික්ස් ප්‍රශ්න සම්පූර්ණ මික්ස් එකේ තියෙන පාස් පේපර්ස් කරන එක තමයි ඇත්තටම වෙන්න ඕන. නමුත් මගේ ලොකු උමනාවක් තිබ්බා මේ මම පේසුරු ටික කරනවා. ආයෙ මුලින්ම පේසුරු ටික විවරණය කරගෙන පාඩුවෙන් පාඩුව පේසුරු ටික කරන් ආවා. ඊට පස්සේ දැන් ස්ට්‍රක්චර්ඩ් එකනේ සම්පූර්ණ ප්‍රැක්ටිකල් වල ඉන්නේ. ප්‍රැක්ටිකල් වලට මට හිතුණා ප්‍රැක්ටිකල් ගයිඩ් එකක් මගේ වචනෙන්ම හදන්න මම හදාගන්න. මම ගන්නවා දැන් උදාහරණයකට එක ප්‍රැක්ටිකල් එකක් අරගෙන සාමාන්‍යයෙන් සර්ලා කීප දෙනෙක්ගේ මම ප්‍රැක්ටිකල් වීඩියෝස් බලලා සර්ලා කිව්වේ YouTube channel බලනවා. කොහොමද ඉතින් මන්දින් වෙන්න ඕනේ නේද එක සර්ගෙන කමුණ අතර මේස මට මාර සපෝට් එකක් දුන්නා. නමුත් ඊට වඩා මම ගොඩක් දේවල් තනියෙන් කරගත්තා. සර්ලා කීප දෙනෙක්ගේ වීඩියෝස් ගන්නවා ප්‍රැක්ටිකල් ගයිඩ් එක මම හොයාගත්තා. ප්‍රැක්ටිකල් ගයිඩ් එක අරගෙන මම හොයන ප්‍රැක්ටිකල් එක ගැන සම්පූර්ණව මම නෝට් එකක් ගහනවා. ප්‍රැක්ටිකල් එක මෙහෙම වෙන්නේ කියලා මම නෝට් එකක් ගහගෙන ඊට පස්සේ මම මාක් කරගන්නවා 1900 ගණන් වල ඉඳන් 2023ට යනකම් සම්පූර්ණ තියෙන පාස් පේපර්ස් ටිකත් මම එතන නෝට් යටින් ඇඩ් කරගන්නවා. මෙන්න මේ අවුරුදු ටිකේ මේක අහලා තියෙනවා කියලා. එතකොට මේ ඔක්කොම දැන් ප්‍රැක්ටිකල් එක මම කියනවා පාස් පේපර්ස් ටික කරද්දී මේ පාස් පේපර්ස් ටික කරලා එක ඩිස්කස් කරද්දී මට අහුවෙනවා තවත් විශේෂ කරනවා. ඒක බලද්දී තේරෙනවා අනේ මේ අවුරුදු ටිකේම කරගිලා තියෙන එකම ටික කියලා. ඒතර මංගාව ප්‍රැක්ටිකල් බුක් එකක් මම හදාගෙන තියෙනවා කිසිම එක දශමයකවත් කිසිම පොයින්ට් එකක් අඩු නැති. ඊට පස්සේ පේසුරු කරද්දී MCQ මම විවරණය කරනවානේ. ඒ විවරණය කරද්දී මට අහුවෙන විශේෂ කරුණු. ඊවර වැදගත් කරුණු අහුවෙනවා. ඒ ගොඩාක් අංගවල රිපීට් වෙනවා. මම කරන්නේ මේ MCQ පොයින්ට්ස් කියලා වෙනම කොලේ කරගත්තා. ඒතර මගේ අතේ MCQ වල වෙනම නෝට් එකක් තියෙනවා. MCQ පේපර් එකක් ගහන්න යනවා නම් මම බලන්නේ අර MCQ නෝට් එක විතරයි. ඒ ස්ට්‍රක්චර්ඩ් කරන්න ඕන නම් මම බලන්නේ අර මගේ ප්‍රැක්ටිකල් ගයිඩ් එක විතරයි. මොකද ඒ ප්‍රැක්ටිකල් ගයිඩ් එකේ තිබුණා ප්‍රැක්ටිකල් එකේ හැම අවස්ථාවක් මුල්ලක්ම. එසේ පැත්ත ගත්තොත් මම එසේ පැත්ත හදාගත්තේ අර වගේ ප්‍රශ්නෙන් ප්‍රශ්නේ වැඩ කරලා. ඒතර කෙමිස්ට්‍රිත් ඒකදී අත්‍තරම මේ වගේ විවරණය කරලා යම් කිසි මට්ටමකට අරගෙන ආවා. ඒතකොට මගේ ඔළුවේ හැමතිස්සෙම වැඩ කරේ මට ෆුල් සිලබස් එකම ඕනේ නැහැ. මට ෆුල් සිලබස් කවර් කරන්න ඕන කියලා නීතියක් නැහැ. මම ෆුල් සිලබස් ගැන හිතන්නේ නැහැ. හැබැයි මට ප්‍රශ්න 4ක් කරන්න ඕන. ඒතර විභාගයට සතියක් වගේ වෙද්දි මම මැත්ස් අවුලක් නැහැ. ඕකේ. කෙමිස්ට්‍රිත් අර දෙගිඩියාවක් තිබ්බා. ෆිසික්ස් ගත්තොත් ෆිසික්ස් අතරම සෙකන්ඩ් එකේ ප්‍රශ්න 3ක් හොඳටම ෆිට. ෆස්ට් අයි එකේ එක ප්‍රශ්නයක් විතරක් ලියපුවාට ප්‍රශ්න 3ක් හොඳටම ෆිට. ඒ කියන්නේ මට එන සැටිස් ඒ කියන්නේ සතුටු වෙන මම ඒ කියන්නේ දෙයක් කරලානේ. ඊට පස්සේ ඉතින් ඔහොම අවුලක් නැහැ. මැත්ස් එක ලිව්වා. මැත්ස් එක ලියාගත්තා. ඒ කියන්නේ මම ගොඩක් තර්ක කරන්න මම පුරුදු වුණා මැත්ස් එකේ. ඒතකොට අපේ අවුරුද්දේ අතරම මැත්ස් පේපර් එක වෙනස් වුණා. නමුත් ඒක ලොකු බාධාවක් මට උනේ නැහැ. ඇප්ලයිඩ් එකක් කරා. දෙවෙනි දවසේ ෆිසික්ස් තිබ්බේ. ෆිසික්ස් MCQ එක ගහලා ගෙදර ඇවිල්ලා MCQ එක බැලුවා. පළවෙනි සැරේ ෆස්ට් අයි එකේ MCQ 15ක් හරියට ගහගන්න බැරි වෙච්ච මට මං කියවනේ කොහොමද මං MCQ ෆස්ට් අයි කරේ කියලා. MCQ 37ක් හරියනවා. මාර සතුටුයි 37ක් 37 කියන්නේ 13ක් වැරදි. නමුත් ඒක ලොකු ජයග්‍රහණයක්. මොකද මගේ ෆිසික්ස් ඉරපු තත්ත්වෙ මම තනියමයි එක් කරේ. තනියම ගහපු ගේමක් ඒ. මාර සතුටින් හිටියේ. එසේ එක ලියන දවසට කලින් දවසේ මමුත් තම ගොන් වැඩක් කරා. ඒ මොකද නේද මට ප්‍රශ්න 3යිනේ. එසේ එකේ ෆිට් 4ක් කරන්න ඕනනේ. මට හිතුණා තව පාඩුවක් ෆිට් කරගන්න ඕන කියලා. මම ජීවිතේ පළවෙනි පාරට විකිරණ තියරි බලනවා. විකිරණ කියන පාඩමේ තියරි මගේ ජීවිතේ ෆස්ට් ටයිම් මම අද බලන්නේ හෙට විභාගෙ තියාගෙන. විකිරණ මම තියරි බලනවා. විකිරණ තියරි බලලා පාස් පේපර් 5ක් මම කරලා මම ඩිස්කස් කරලා යනවා. පහම හරියනවා. අවුලක් නැහැ. යනවා. වැරදි කරුණු හොයලා මම ඔක් කරන්නේ. සමහරවිට පැය 5ක් වගේ ගියා මේ වැඩේට. මම හිතුවේ නෑ ඒක මම නිකන් කරන ගොංගඩක් කියලා. ඊළඟට ෆිසික්ස් එසේ එකට ගිහිල්ලා අවුලක් නෑ. අර ප්‍රශ්න තුන මම කරගත්තා. ඊට පස්සේ මම විකිරණ එක රත ගහනවා කියලා විකිරණ එක කරලා දැම්මා. අතන මොකද මම ඒකක් හිතාගෙන තමයි මම එතනින් එළියට ආවේ. නමුත් මේ අර මාකින් එක හම්බුනට පස්සේ ආරම්භ කරනකොට මට තේරුණා විකිරණ ප්‍රශ්න පොඩි සූත්‍රයක පොඩි වෙනක් දක්කලා මොකද ඒ තරම් ෆිට නෑනේ. ඉතින් ඊට කලින් දවසේ නෝක් කරගත්තා. වැරදිලා කියලා.
අවුලක් නැහැ ස්ටැටිස්ටික්ස් වල කෙමිස්ට්‍රිත් තියෙන අවුලක් නැහැ රිසල්ට් එකදී අතන මොකද මේ ෆිසික්ස් වලට B එකක් ආවේ මේ කෙමිස්ට්‍රිත් අවුලක් නැහැ කෙමිස්ට්‍රි MCQ තිබ්බා 39ක් කෙමිස්ට්‍රි රිසල්ට් එක A දෙකයි B එකක් තමයි මට ආවේ රිසල්ට් එක. එතකොට මේ ඕකෙන් තමයි මම ඉංජිනේරින් ආවේ. එතකොට කට්ටිය හිතන ඉතින් කොහොමද A දෙකයි B එක ඉංජිනේරින් යන්නේ ඉංජිනේරින් යන්න මට තිබිච්ච ලොකුම chance එකක් තමයි ස්පෝර්ට්ස්. මේ මම කියවනේ අර මේක තියෙනවා ස්පෙෂල් ඉන්ටේක් කියලා එකක්. මට ඒ ස්පෙෂල් ඉන්ටේක් මාරු විදියට බලපෑවා. මේ ස්පෙෂල් ඉන්ටේක් වලින් වෙන්නේ A level අවුරුදු දෙකමාරේ A level අවුරුදු කාල සීමා කියලා උඩට විශේෂ බාහිර ක්‍රියාකාරකම් තියෙනවා නම් මම ස්පෝර්ට්ස් කරලා තියෙනවා. ඒ වගේ නැෂනල් ඉන්ටර්නැෂනල් මේ අචීව්මන්ට්ස් තියෙනවා නම් සමහර ස්කෝල් එක එක්සිකියුටිව් බෝඩ් ගේම්ස් කැප්ටන් වයිස් ගේම්ස් කැප්ටන් ඊට පස්සේ මොනවාරි ක්ලබ්ස් වල හෙඩ් පෝස්ට් දාලා තියෙනවා. අර ඒ වගේ දේවල් වල වෙලා තියෙනවා. අර විශේෂ බාහිර දේවල්. එහෙම හරි සර්ටිෆිකේට් දාලා ඇප්ලයි කරන්න බලන්න. මම එහෙම ඇප්ලයි කරා. ඒතකොට ඒක ඇප්ලයි කරාට පස්සේ මේ UGC එකෙන් අපි ඉන්ටර්විව් එක කරගන්නවා. ඉන්ටර්විව් එකකට අරගෙන අපිට අපි ඒ කැම්පස් එක දෙන්න පුළුවන් නම් යාලා දෙනවා. ඉතින් මට එහෙම chance එකකින් තමයි අතට ඒ chance එක සහ මගේ රිසල්ට් එක දෙකම බලපාලා තමයි මම මොරටුවට එන්නේ. ඒ අතරේ මට කියන්න පොඩි දෙයක් තියෙනවා. ඇත්තම කිව්වොත් අර අවසාන මාස තුනේම මහන්සි වුණත් මට මේතනට එන්න තරම් අර ලොකු හයියක් ආව එක දෙයක් තිබ්බා. ඒක වගේ හිත. අවසාන මාස තුනේම මාර විදිහට පොසිටිව් වුණා. මේ නිකන් මේ අමුතුවරක් බණක් දේශනා කරනව නෙමෙයි. මේ අවසාන මාස තුනේදී මම ගැන පොසිටිව්. මගේ ඔළුව වැඩ කරේම විභාගයට එන දේවල් මම පාඩම් කරන්නේ නැහැ. හැබැයි මම පාඩම් කරන හැම එකම විභාගයට එනවා. සෝරි. ඊට පස්සේ ඊළඟ කතන්දරේ. මට මේක කරන්න බල මගේ බිත්ති ගහලා තිබ්බේ මේ දෙකයි B එක රිසල්ට් එක. ඒ දෙකයි B එක. මොකද මට මගලු ඒ කාලේ වැඩ කරන්නේ ෆිසික්ස් මට ඒකට කියන්න බැරි වෙයි කියලා. හරිද? නමුත් පස්සේ තමයි තේරුනේ. නමුත් අර B එකම තමයි මට ඔළුවේ තියෙන්නේ. ඒ දෙකයි B එක. ඒ දෙකයි B එක හැමතිස්සෙම මම දකිනවා. හැමදාම මම රැඳ ඇඳලා කියලා මම කල්පනා කරනවා. අද රෑ මම මොකද අද දවස් මම කොහොමද ගෙවුනේ? අවුලක් නැද්ද මම වැඩ ටික කරා. මාදව මට වාගෙන සතුටුයි. අර තමන් ගැන එන self satisfaction එක මම ඇති කර ගන්නවා. ආයෙ උදේට නැගිටලා මම හිතනවා මම අද දවසේ මෙන්න මේ වැඩ ටික මම කරනවා. මෙන්න මේ ටික මම අද ඉවර කරනවා. මේ ටික මට ඉවර කරන්න පුළුවන්. මම මේක කරනවා. අර මට මේක පුළුවන් වේවා, මට මේක හැකි වේවා, වාසනාව වේවා කියලා ප්‍රාර්ථනා කරනවා නෙමෙයි. මම මේ දේ කරලා දිනනවා මම හීන දකිනවා. මම මගේ හිතින් මං හිතනවා මට මේක වෙලා තියෙනවා. මං හීන දකිනවා. මං මොරටු ඉන්නවා. මං කැම්පස් එකේ අතර ඉන්නවා. හීන දකිනවා. මම මෙන්න මේ දේවල් කරලා තියෙනවා. මගේ රිසල්ට් එක මං දකිනවා. රිසල්ට් එන දවස ගැන මං හිතනවා. ඒක අර මානසික ලඩක් නෙවෙයි. මම විසින්ම මට ඕන දේවල් ගැන මං හිතනවා. මාර්ගයට මම පොසිටිව්. මේ පොසිටිව් මයින්ඩ් එක මම ලොකු දුරක් අරන් ගියා. මම ඔයාලටත් කියන්නේ පුළුවන් තරම් පොසිටිව් වෙන්න. පොසිටිව් වෙන්න ලොකුවට හීන දකින්න. ඒ හීන වලට ලොකුවට වැඩ කරන්න. හරිද? එහෙම ලොකුවට වැඩ කරද්දී කාටවත් නවත්තන්න බෑ. හඳට ගලක් ගහන්න පොල් ගහේ හරි වැදිලා නතර වෙයි. හරිද? ඒක තමයි ඇත්තට මට උනේ. අවසාන මාස තුන මගේ ටර්නින් පොයින්ට් අවසාන මාස තුන. ඒ මාස තුනේ මම වැඩ කරනකොට මට මෙතෙන් එන්න බෑ. ඒක මම අදටත් මට කියන කතාවක් තියෙනවා මට ආපස්සට. මම පිස්සුනට පිස්සුනට මේක මම අද මෙතන ඉඳියන. එතකොට ඒ වගේ කෙනෙක්ටත් මෙතෙන්ට එන්න පුළුවන් කියන්නේ මුල ඉඳන් වැඩ කරන කෙනෙක්ට කොහොමවත් එන්න පුළුවන්. මේ වෙද්දි අත්තරින්න කෙනෙක්ට දැන් පටන් ගත්තොත් කරන්න පුළුවන්. හිතන්න දැන් මේ සැරේ විභාග කරන කෙනෙක් නම් තව මාස 6ක්ම තියෙනවනේ. ඉතින් මාස 6ක්ම තියෙනවනේ. ඇයි අපිට දැන් බැරි මාස 6යිනේ තියෙන්නේ කියනවට වඩා මට මාස 6ක්ම තියෙනවනේ වගේ දෙයක් හිතන්න පුළුවන් නම් අන්නේ මයින්ඩ් එක ඔලුවට දාගෙන නිකන් ඉතින් හින දෙක දෙක නිකන් ඉඳලා හරියන්නේ නැහැ. වැඩ කරොත් අපි නවත්තන්න කාටවත් බෑ. එහෙනම් මහන්සි වෙන්න මම දන්නේ මගේ මේ කතාවෙන් ඔයාලට හොර වැඩක් වුණාද නැද්ද කියන්න. මම කිව්වේ ඇත්ත කතන්දරේ. අපි මාර විදියට හීන දැක ඒ හීන වෙනුවෙන් අපිට වැඩ කරන්න පුළුවන් නම් අපි ඒ හීනට යන කැප වෙනවා නම් ඩිසිප්ලින් එකෙන් අපිට වැඩ කරන්න පුළුවන් නම් අනිවාර්යෙන් අපිව නවත්තන්න කාටවත් බෑ. ඉතින් මම කට්ටියටම කියන පුළුවන් තරම් මාන්සි වෙන්න මේක අහලා වැඩක් වෙනවා නම් ඒකෙන් උපරිම ප්‍රයෝජනයක් ගන්න. සබ්ජෙක්ට් අනුව වැඩ කරන්න Tamanටම කියලා ප්ලෑන් එකක් ඔයා හදාගන්න. ඔයාගේ ප්ලෑන් එකට වැඩ කරන්න. වෙන කාගෙවත් අහන්න බෑ. මට ප්ලෑන් එකක් කියන්නකෝ මට ටයිම් ටේබල් එකක් දෙන්න කියලා. ඔයා ඔයාට කියලා ප්ලෑන් එකක් හදාගන්න. ඒ ප්ලෑන් එකට වැඩ කරන්න. ඒක හරියන්නේ නැත්තම් ප්ලෑන් එක මාරු කරන්න. අපිට එකම ලෙවල් එකේ යන්න බෑ මිනිස්සු විදියට. يعني දන්න මේ පටන් ගන්න ලෙවල් එකේ ඉවරට යන්න බෑ. වැටෙනවා. ශුන්‍යෙන් කියන දවස් තියෙනවා. නමුත් ඒ වගේ වෙන හානිපූර්ණ වෙනවා පිළිහා ගන්න ඕන. හිතන්න වාඩි වෙලා පාඩම් කරන්න බැරි නම් කම්මැලි නිදිමතයි නම් නිදිමතක් ආපුවම හැදර දුර කරගෙන වෙන්න ඕන. වෙන නිදිමත නැති වෙන්න පාඩම් කරන්න විදියක් අපි හොයාගන්න ඕන. අර අන්න ඒ වගේ මේක අර ආසාවෙන් විඳින්න try කරන්න මේ කාලේ. මොකද ඔතනින් ඉස්සරහටලා කැම්පස් එකට ගත්තට පස්සේ එතන එහා තියෙන ලස්සන ලෝකයක්. කොච්චර ප්‍රෙෂර් වුණත් අමාරුයි. මම කියන්නේ ඔයාලගේ ජීවිතේ අමාරුම විභාගේ A level exam එක. A level exam කියන්නේ සුළු දෙයක්.
නමුත් ඒකද අපි තනි වෙනවා ගොඩක්. අපි තනියෙන් නම් මේක කරගන්න වෙන්නේ. කැම්පස් එකක් ඇතුළට ආවට පස්සේ කිසිම ප්‍රශ්නයක් නෑ. යාළුවෝ ඉන්නවා, යාළුවෝ සපෝට් කරනවා. උදාහරණයක් මගේ ෆස්ට් සෙම් එකේ මම ක්ලාස් කරනවා. මම තාම ක්ලාස් අත්හැරෙන්නේ නැහැ. මම ක්ලාස් කරගෙන යනවා. එතකොට ක්ලාස් නිසා මට හැම සවුදම මිස් වෙනවා. හැම සවුදම තිබිච්ච ටෙස්ට් එකක් සමහර දවස්වල මට මගේ යාළුවෝ ලියලා තියෙනවා. හරිද? ඒ වගේ උදව් පවා යාළුවෝගෙන් හම්බ වෙනවා. ඒ යාළු පිටට ඉස්සරහට අපිට කිසිම කෙනෙක් අර අපිට අවුල් වෙන්න දෙන්නේ අපි අදින නත්තරින්නේ. නමුත් ඒ ලෙවල් කියන්නේ එහෙම නෙමෙයි. ඒ ලෙවල් අපි තනියෙන් යනවනේ ගමන තරඟ විභාගයක් නේ. තේරුණාද? ඒ හින්දා මේක තනියෙන් කරගන්න ඕන. මම ඉතින් කියන්නේ පුළුවන් තරම් මේව ගැන හිතලා අර ඔයාලට කියලා ප්ලෑන් එකක් හදාගෙන ගේමක් ගහගන්න. එහෙනම් ඉතින් හැමෝටම මේක අහලා මොන හරි දෙයක් ඔයාගේ ඔයාලට ලැබුණා නම් මොන හරි දෙයක් ඔයා ඉගෙන ගත්තා නම් ඒකෙන් උපරිම ප්‍රයෝජනයක් ගන්න. අවුරුදු 2කමාරයි. එහෙම නැත්නම් සම්පූර්ණ ගත්තොත් ඔයාට ඒ ලෙවල් ඉවර කරන්න අවුරුද්දයි කියමුකෝ. මාස 5යි තියෙන්නේ කියමුකෝ. ඔය මාස 5 බලදායි කරගන්න. එක සැරෙන් වැඩි ඉවර කරන්න. ඔයාට කරන්න පුළුවන් කඩේ මං ඊළඟ සැරේ කරනවා. මේ සැරේ අත්තල් ඒ වගේ දේවල් ඔලුවට ගන්න එපා. අර එක දශමයක නෙගටිව් මයින්ඩ් එකක් ඔයාට එන්න දෙන්න එපා. පුළුවන් තරම් පොසිටිව් මයින්ඩ් එකක් ඔයාගලුවේ හදාගෙන ඔව් අපලක් යන්න පුළුවන්.